තේ බොන වෙලාවට වගේම අමුත් එක් ආව වෙලාවට පිළිගන්නන්න පුළුවන් රසවත් කෑම එකක් හදාගමුද. ඉතින් මේ කෑම එක හදන්න අපිට ගොඩක් වෙලා යන්නේ නැහැ. ඒ වගේම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ගොඩක් වියදමක් යන්නෙත් නැහැ. මේ දේවල් කඩින් ගෙන આવොත් අපිට ලොකු වියදමක් දරන්න වෙනවා. ගෙදරදීම හදාගන්න එකේ වාසිය තමයි අපිට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන් වෙන එක. මුලින්ම මම මේ විදියට සාමාන්‍යයෙන් ලොකු භාජනයකට බිත්තරයක් කඩලා දාගන්නවා. ඒකටම ලුණු තේ හැඳි භාගයක් සහ සීනි මේස හැඳි 3ක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. අපි දාගත්තු සීනි ටික හොඳට දිය වෙනකම් මේ විදියට කලවම් කරගන්න ඕන. ඔයාලට කැමති නම් බීටර් එකකින් බීට් කරගන්න උනත් පුළුවන්. මම මේ ප්‍රමාණයට හදාගත්තේ තේ බොන වෙලාවට 4 දෙනෙක්ට 5 දෙනෙක්ට ඇති වෙන්න. ඉතින් ඔයාලට ගොඩක් ප්‍රමාණයක් හදාගන්න අවශ්‍ය නම් මම මේ යොදා ගන්න අමුද්‍රව්‍යයන් ඒ ප්‍රමාණයට වැඩි කරගෙන හදාගන්න. ඔයාලට දැන් පේනවා ඇති සීනි ටික හොඳට දිය වෙලා තියෙනවා. ඊළඟට මේකටම මම තෙල් මේස හැන්දක ප්‍රමාණය එකතු කරගෙන ඒකත් හොඳට කලවම් කරගන්නවා. මම මේ වෙලාවේ පාවිච්චි කරේ පොල් තෙල්. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වෙලාවේදී පාන් පිටි ග්‍රෑම් 80ක් එකතු කරගෙන කලවම් කරගන්නවා. ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි කාලක් එකතු කරගන්නවා. අපිට මේ කෑම එක හදාගන්න පාන් පිටි ග්‍රෑම් 200ක් අවශ්‍ය වෙනවා. පාන් පිටි ග්‍රෑම් 200ම එකපාර දාගන්න නැහැ. ටික ටික තමයි එකතු කරගෙන මේ විදියට කලවම් කරගන්නේ. ඔයා channel එක අද බලන කෙනෙක් නම් channel එකේ රෙසිපි ගොඩක් දාලා තිනවා. ඔයාලට කැමති නම් ඒ වීඩියෝත් බලන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය රෙසිපි එකක් තියෙනවා නම් කියන්න. මම අනිවාර්යයෙන් මේ පිළිබඳව වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මේ මිශ්‍රණය අතේ ඇලෙන්නේ නැති ගානට ඩෝ එකක් වෙනකම් අනා ගන්න ඕන. ඔයාලට දැන් පේනවා ඇති මම මේ විදියට අනාගෙන තිනවා. මේ මට්ටමට වෙනකම් අනා ගන්න. ඊට පස්සේ මේ ඩෝ එක අපි පුංචි බෝල විදියට හදාගන්න අවශ්‍යයි. මේ විදියට අතින් කොටස් කරගෙන පුංචි බෝල විදියට හදාගන්න. ඉතින් අපිට අතේ තෙල් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ ඩෝ එක අපේ අතේ එලෙන්නේ නැහැ. විශේෂයෙන්ම මතක් කරන්න ඕනි දෙයක් තමයි මේ බෝල ටික හදාගෙන අපි තියාගන්න භාජනය තෙල් ටිකක් ගාගෙන හදාගන්න. නැත්නම් ඒ භාජනයේ මේ බෝල ටික ඇලෙන්න පුළුවන්. එහෙම භාජනය ඇලෙන්න හේතුව තමයි අපි මේ ඩෝ එක හදාගත්තේ සීනි දාලා නිසා. දැන් පේනවා ඇති මම බෝල 17ක් හදාගෙන තියෙනවා. ඉතින් අපි අමුද්‍රව්‍ය ගොඩක් ප්‍රමාණයක් යොදාගත්තේ නැහැ. ඉතින් අපි යොදාගත්ත ප්‍රමාණයට සරිලන ලෙස හොඳ ප්‍රමාණයක් අපිට හදාගන්න පුළුවන් වුණා. ඊට පස්සේ මේ අපි හදාගත්තු බෝල ටික වතුරවල තවර ගන්න අවශ්‍යයි. ගොඩක් වෙලා වතුර දාන්නත් එපා. ටිකක් වෙලා තියලා අරගන්න. ඒ විදියට වතුර එකේ තවර ගත්තන් පස්සේ මම මේ බෝල එක තල ඇට වලින් කවර් කරගන්නවා. ඔයාලට මේ පේන විදියට වටේම හොඳට කවර් කරගන්න. තල ඇට වලින් කවර් කරගත්තන් පස්සේ රත් වුණු තෙල් එකට දාගෙන මේ විදියට මම බැද ගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. සාමාන්‍ය මට්ටමේම තියාගන්න. තව විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි අපිට තෙල් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේව වැහෙන මට්ටමටම තෙල් දාගන්න අවශ්‍ය නැහැ. මේ විදියට භාගයක් දාගත්තම හොඳටම ඇති. අපිට එතකොට දෙපැත්ත දාලා බැද ගන්න පුළුවන්. මේ වගේ විනාඩි 5ක් විතර හොඳට සාමාන්‍ය ගින්දරේ බැද ගන්න. ඊට පස්සේ මේ වගේ දුඹුරු පාටකට ආවයින් පස්සේ ලිපෙන් අයින් කරගන්න. ඉතින් මේ වගේ ලස්සන පාටක් ඇවිල්ලා තිනවා. ඔයාලට පේනවා ඇති.
ඒ වගේම මැදත් හොඳට බැදිලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලත් මේ කෑම එක හදලා try කරලා බලලා අනිවාර්යෙන්ම රස කියයි කියලා. ඔයා channel එක අලුතෙන් බලන කෙනෙක් නම් අනිවාර්යෙන්ම like කරලා share කරලා subscribe කරන්න. අදට මම වීඩියෝ එක අවසන් කරනවා. bye.